අදගොන් මේ තිවැෆුන්න මේ රිකෝඩින්න හිස්සා කොල්ලන් ගස්තු කොරි කොවිඩ් නවරාග ස්කූත බන්දුවපා අධි ටීචරුන් ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි ටූල්ස්ට බේනුම් කොග්ගෙන් කියවදනුමග මසක්ක ෆශා එකමුග හිතරිකම් බේනුම්වගෙන් අල්ගොන වෙස් කෝස්ටන් අන්නාති එකමුග හම මොහිම ටූල්ද තිවැෆුන්න හිස්සා කොල්ලමුග එටූල්ගෙ නමකි Google Jamboard Jamboardකි Googleග වරෆොන් තාරෆ් කරන ඇප්ලිකේෂන් මේ ඇප්ලිකේෂන් බේනුම් කොගෙන් ටීචරුන වර ෆසයන් කුදින්න කොලැබොරේටිව් එන්වයරන්මන්ට් එක කියවා දෙවෙන මිහාර ස්ක්‍රීන් උන් තිෆෙන්නනි මේ Jamboard ඉන්ස්ටෝල් කොල්ලන්ද මිහාර ඉන්ස්ටෝල් කොල්ලුමකි මාවුඩු කමෙන් නුන් කන්නේ ගින මිහොන්නන් ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කොල්ලුමට ක ප්ලේ ස්ටෝර් උග Jamboard ජස්සවාලිම මේ ඉන්ස්ටෝල් වාන යෆහුග Jamboard ගොස් Jamboard හොළුවාලන් Jamboard හොළුවාලායරු මේ ආමුගතෙක්ග මේ Jamboard තයාරු කොෆ හොරජ්ජියා ෆෙන්නන් හොන්නාන දෙන් අලජ් Jamboarden හදන් බේනුමිඤ්ඤා මේ ප්ලස් ಐಕಾನ್ ನ ಕ್ಲಿಕ್ ಕೊಲ್ಲನ್ ಜೇಹನಿ ಕನಾ ಫರಾತುಗ ತಿರಿಗ ಮಿಹಿದ ಪ್ಲಸ್ ಐಕಾನ್ ನ ಕ್ಲಿಕ್ ಕೊಲ್ಲೀಮ ಜೆಮ್ ಕ್ರಿಯೇಟ್ ವಾನ එම මේ මෙහර මෙදි ජෙම් එක ක්‍රියේටර් ෆමීග ෆන්ක්ෂන් තක බලායරු එම ෆොරතම බෑග්ග්‍රවුන්ඩ් උන් ෆෙන්නනි ඒ මේග මේ අලගොන් මෙන් කියව දිනු මට්ටක නවත කොලැබොරේට් කුරු මට්ටක මේ බේනුම් කුරා ෆන්ක්ෂන් එම මේ ෆන්ක්ෂන් බේනුම් කුරායර මේග ෆන්ක්ෂන් තකි කොබාකම් බලාලායරු මේ වාෆරාතුන් මේ ෆෙන්න ෆන්ක්ෂන් තකි මීමීග ටූල් බාග හොරි ෆන්ක්ෂන් ත බේනුම් කොග්ගෙන් ඉන්ටරැක්ෂන් කුරිය ගෙන්දානේ ගෙන්දාර මේ ෆෙන්න හොස්බය කිමි පේජ් තන් ඉතුරු කොල්ලෙවන මේ ෆෙන්න මේ පේජුගේ දෙපරාතුක මේ ෆෙන්න දෙ එරෝකි බේනුම් කොග්ගෙ මිසාලක පේජෙන් ඉතුරු කොල්ලන් බේනුමියා ප්ලස් තජසාලෙම පේජ් තන් ඉතුරු වමුන් දානේ එහෙම මිසාලක මේ අලුන් බේනුවනි මිහුර දෙම මේ හදන පේජ් ත බේනුවනි පේජ් නම්බර් 1 එක මේ මසක්කතේ කොල්ල එහෙම පේජ් නම්බර් 1 බේනුමියා ඒක මේ බෑග්ග්‍රවුන්ඩ් බදලු කොල්ල විදානේ මේ කුල බෑග්ග්‍රවුන්ඩ් එක බදලු කොල්ල විදානේ නුවත මේ ඩොටෙඩ් ලයින් තක බදලු කොල්ල විදාන නුවත ග්‍රාෆෙන් හදන්න ග්‍රාෆ් මසක්කතක වෙස් මේ බදලු කොල්ල විදාන මිසාලක ග්‍රාෆේ මේ පේජ් එක හදන්න මේ ග්‍රාෆේ කුරහල විදාන නම ලයින් ග්‍රාෆේ කුරහලාව ග්‍රාෆෙන් හදාල විදාන දැන් මේක ඊතර මේ මිසාලක මේ බෑනුම් කොල්ල ටූල්ස් තක බලායරු මේ ගලන් නුවත මාකාගේ එකේ කුලතක එක මේ සයිසු නැගිදාන එෆෝග මේ වර ખાસ ටූල් මේ ඇසිස්ටිව් ඩ්‍රොවින් ටූල් මේ ටූල් බේනුම් කුරේ මේගේ ඇඩ්වාන්ටේජ් එකි දැන් මේ කුරාලි ග්‍රාෆ් මිසාලක ලයින් තන් කොල සීදාකෝ එව කුරාලෙවේ අද එවරම සීදාකෝ ලෙවිදාන මේ මෙහරයින්දි සීදාකෝ කුරේ දැන් ගායකන කමියන් හැම ලයින් දමාලීම සීදාකෝ ලයින් කුරේගෙන් දාන දැන් එකි කුලකුලයින් එකි සයිදුම් කුරහිදාන මාකරු බේනුම් කොග්ගෙන් එහෙම මේ වර බේනුම් තෙර ටූල් එක වෙගෙන් දාන කම අදි මේ වෙගෙන් ගොස්සිකම අලුණු මේද කරන්නේ දැන් අම ඊතුරු පේජ් තෝග ලියන්නාවේ සම ඒ පේජ් තක ගොස්ස ඒ පේජ් එකේ මේ බෑග්ග්‍රවුන්ඩ් බදල කොල්ල විදාන අම වයිට දැන් apply to all නුජහකම වඤ්ඤා මේ පේජ් උන්නානි වයිට කො ඒ මානේ කි පේජ් එකෙන් උන්නානි මේ ග්‍රාෆ් කොට පේජ් 3 වෙස් උන්නානි ග්‍රාෆ් කොට ඒගේ සම බෑග්ග්‍රවුන්ඩ් බදල කොල්ල විදානේ මිසාලක මේ ලයින් එක බදල කොල්ලේ මෙහාර හොරි ලයින් මිසාලක වයිට් බෑග්ග්‍රවුන්ඩ් එක මේක මිසාලක අලගොන මේ දාලි සම්මෙ මේ සුවාල මිසාලක මේ ආම්මක අලගොන මෙන් මෙන්න වෙස් එංගේ හිසාව සම්මෙ මේ x මේ 6 මේ 7 එහෙනම් මිසාලක x equal then a එවන්න ෆෝමියුලා එකක් දැන් හිතාව ටීචර්න බොඩන් ඉවෑගෙන එහෙනම් මේ ගොතන් අලගොන මෙන්න මේ ටූල් බේනුම් කර වෙජ්ජා කුදින්න වර රංගලු විලාවලත අලගොන මෙන්න නගා දෙවිදාන අදි ඒගේ ඊතරම් හැම මේ අරබි ටීචර් එවස් අදි දිවෙහි ටීචර් එවස් බේනුම් මේ මිසාලකන් අරබි කියවා දෙන් නුවත මේ අලිෆ් භාගය අකුරතක් කියවා දෙන් එමෙ අලිෆ් බා තා සා ජීම්
මියංගස් හම කිතම වරකක් වෙස් කියවා දෙවෙන් අද අරබෙන් දිවෙහි බහුම වෙස් හම මීග ලියවෙන අරබි බහුම වෙස් ලියවෙන් කිතම මේ හම රඟලු ඩිවයිස් එක රඟලු ටච් පෙන් එකෙන් වෙජ්ජියා වර ෆසේහෙන් කියවා දෙනු ගලවන්න මෙන්න බේනු කොල්ල විදාන දැන් අදි හැම ඒ ගීතර මේක මේ අලවන වෙන මේ එකි මේ කුරේ හොන නවත ලියවුණු බෑත අලවන නගා මූව් කො එකි කංකං කොල්ල විදාන අදි ඒ ගීතර මේ ප්‍රෙසන්ට් කරමු ගම පොයින්ට් ආවේ සලවන වෙන්න බේනු කර වෙන අදි හැම මියා එක්ක මිය එකි එකි ඉන්ෆර්මේෂන් අලවන වෙන්න මේ බේනුම් කර විදාන මේ ප්ලස් අයිකන් බේනුම් කොග්ගෙන් ඉන්සර්ට් ස්ටිකි නෝට් ඩ්‍රයිව් කොන්ටෙන්ට් කැමරා ලයිබ්‍රරි ඉමේජ් මිසාලක මේ ඩ්‍රයිව් කොන්ටෙන්ට් එකෙන් අලාලෙන් බේනු මියා මයි ඩ්‍රයිව් මිසාලක මේද document එම මේ තියල්ගොනම බේනු මියා zoom වෙස්ස බකොල්ලෙවේ zoom කොල්ලා මේක මේ කොළු බෙහෙට්ටම ෆෝග මේ එකේ එකේ tools බේනුම් කොග්ගෙන් මේක හොර එකේ චිතක් කුල ජස්සා මේ අලගොන වෙනාම teaching tool එක ගොත බේනුම් කර විදන් එහෙම මේ මිවරුන් මේ presentation එක අලගොන ඊවනි මේ tool බේනුම් කරන ගොම වර තෆ්සීල් කියා දෙවෙන් දැන් අදී ඊතර වෙස අලගොන කියවන දෙවේ tools මේ functions එක වෙස් මේ හොර දානම තිබේ ප්‍රෝග්‍රෑම් මිල්ලිය explore කොල්ලීම ඒ ෆෙන්නා එමෝඩියා වෙෆ්නස් බාජ්ජරි වගතුකන් එදම වලුන් වක වෙලාන තිබේ ෆොන්න ෆායිදා කරේ ප්‍රෙසන්ටේෂන් දෙවිජ්ජකම මෙද කරමු ශුක්‍රියා